අයිබෝන් සත්‍ය අපක්ෂපාතී ප්‍රවෘත්ති වාර්තාකරණය හරිදේ හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ මම උදේෂාණ ඉදමේ ගෙදර ප්‍රථමයෙන් සිරස්තල එස්පීට එල්ල වූ විරෝධය කොවිඩ් 19 පාලනය නොකළහොත් ලෝක ජනගහනයෙන් 60%කට රෝගය වැළඳිය හැකි බවට අනතුරු හැඟවීමක් රනිල්ට අවසන් පරිච්ඡේදය ලියන්න ඉඩ දෙන්න කණින් ඇදලා එළියට දාන්න එපා නවීන් සිරිකොතේදී ඉල්ලයි අලි අපිට දුන්නා නම් ප්‍රශ්නේ ඉවරයි හර්ෂණ විපක්ෂනායක කාර්යාලයේදී කියයි නිදහස් පක්ෂ පොදු ජන පෙරමුණු සංධානයටත් සලකුණු අර්බුදයක් ගුවන් විදුලි ගීත ප්‍රචාරයට රුපියල් 20යි රූපවාහිනී ගීත ප්‍රචාරයට රුපියල් 100යි කතෘ භාගයේ ගෙවීම මාර්තු මාස පළමුවනදා සිට ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත නෝරිලිය දිස්ත්‍රික් කමිටු රැස්වීමේදී රාජ්‍ය අමාත්‍ය එස් බී දිසානායක මහතා සහ නෝරිලිය ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා අතර උණුසුම් තත්ත්වයක් හටගත්තා දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු රැස්වීම අදෙහි සභාපති මුත්තු සිවලිංගම් සහ රාජ්‍ය අමාත්‍ය එස් බී දිසානායක යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. එහිදී නුවරඑළිය අඹේවෙල ග්‍රාම සේවා නිලධාරීගේ නිල නිවසේ පදිංචිව සිටි පවුලක් එම නිල නිවසින් ඉවත් කිරීමට පියවර ගන්නා ලෙස රාජ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කිරීමත් සමග නුවරඑළිය ප්‍රාදේශීය සභාවේ සභාපති වේලි යෝගරාජා සහ රාජ්‍ය අමාත්‍යවරයා අතර උණුසුම් තත්ත්වයක් හටගත්තා. මේ නුවරඑළිය බංගුපම් බිම මේ නුවරඑළිය බංගුපම් අද ගන්න මේ නුවරඑළිය අද ඔය ගන්න දෙන්න එපා ඔය ඉඳ ගන්න ඔය ඉඳ ගන්න මම සමාජිකනේ ඉතද අබා එන අපේ කතාවේ ඔය ඉඳ ගන්න තමයි ඉඳ ගන්න ඉඳ ගන්න ඉඳ ගන්න මේ රජයේ ක්වාටර්ස් වල ඉන්න සියෝ දෙනා යන්න ඕන එච්චර සියෝ දෙනා මේ තැන් වල යන්න පුළුවන් ඔය තැන් වල යන්න ඔකේ මෑතර ආ කතා කරන්න ඕන ඔබ තුම කතා කරන්න යන්න යන්න එම සිදුවීමෙන් අනතුරුව පිරිසත් සභාවෙන් නැගිට ගිය අතර එම අවස්ථාවේදී කමිටු රැස්වීම අවසන් කළ රාජ්‍ය අමාත්‍යවරයා සභාවෙන් නික්ම යන අවස්ථාවේදී යෝගරාජා සභාපතිවරයාගෙන් සමාව ඉල්ලා සිටියා. එක්සත් ජාතික පක්ෂය විසින් ගොඩනගනු ලබන සංධානයේ සලකුණ සම්බන්ධයෙන් මෙවන විට හටගෙන ඇති අරුපුදේ පිළිබඳ අවසන් තීරණයක් ගැනීම සඳහා හෙට දිනේදී එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ රැස්වීමට නියමිතව තිබුණත් එය ලබන සඳුදා දක්වා කල්ගොස් ඇති බවට තොරතුරු වාර්තා වනවා. එක්සත් ජාතික පක්ෂය ප්‍රමුඛ සංධානය ගොඩනගන නව බලවේගයේ සලකුණ සම්බන්ධයෙන් වන ගැටුම මෙතෙක් විසඳා ගැනීමට හැකි වී නැහැ. පසුගිය සඳුදා කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීම නිමාවට පත්වෙද්දී සලකුණ සම්බන්ධයෙන් පමණක් ගැටලු මතුව තිබූ එජෝප සංධානය තුළ දැන් ප්‍රතිපත්තිමය සහ පරස්පර විරෝධී මත හා ගැටුම් රැසක් නිර්මාණය වී තිබෙනවා. මෙලෙස එජෝප අර්බුදය උග්‍ර අතට පත්වන්නේ සජිත් ප්‍රේමදාස මහතා ප්‍රමුඛ කණ්ඩායම හදවත සලකුණ යටතේ සමගි
ජනබලවේගය ලෙස සිය මැතිවරණ සටන දියත් කිරීමට සූදානම් වීමත් සමගයි. කෙසේ නමුත් රනිල් වික්‍රමසිංහ මහතාගේ පාර්ශවය දැඩිව ප්‍රකාශ කරන්නේ කවුරුන් කුමන සලකුණකින් ඉදිරිපත් වුවද ඉදිරි මැතිවරණයේදී එජාපය අලියා ලකුණින් ඉදිරිපත් විය යුතු බවයි. එවන් පසුබිමක් තුළ මෙතෙක් කලක් එක්සත් ජාතික පක්ෂය සමග සන්ධානගත වී සිටි පාටලි චොම්පික රණවක මහතා මහලේකම් ධූරය දරන ජාතික හෙළවුරුමය මනෝගණේෂන් මහතා නායකත්වය දරන දමිල ප්‍රගතිශීලී සන්ධානය සහ ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය ජාතික සමගී බලවේගයත් සමග ඊයේ දින සන්ධානගත වීමට පියවර ගත්තා. මේ අතර මෙම අර්බුදය සම්බන්ධයෙන් අදත් සජිත් ප්‍රේමදාස මහතාට සහාය පළ කරන පාර්ශවය සහ රනිල් වික්‍රමසිංහ මහතාට සහාය පළ කරන පාර්ශව මාධ්‍ය හමු කැඳවමින් මෙලෙස අදහස් පළ කළා. එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය අනුමැතිය ලබා දුන්නා සජිත් ප්‍රේමදාස මැතිතුමාට අලුත් සන්ධානයක් පිහිටවලා. ඒ සන්ධානය ඇතුළත එක්සත් ජාතික පක්ෂය ඇතුළු සෙසු පක්ෂ ටික යන්න. ඊළඟ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ අලියා ලකුණෙන් ඡන්දය ඉල්ලන්න ඕනේ කියන කතා අදහසක් ප්‍රකාශයට පත් වුණා. අපි තමයි මේ එක්සත් ජාතික පක්ෂය. අපි සියලුම දෙනාම අලියා ලකුණෙන් ඡන්දය ඉල්ලන්න කිසිම ගැටලුවක් නැහැ. අලියා ලකුණෙන් ඡන්දීමේ ගැටලුවක් නැහැ. අපි අලුතෙන් හදන සන්ධානයට මේ මැතිවරණයේදී අලි ලකුණ ලබා දුන්නා නම් එතකොට මේ ප්‍රශ්නය විසඳනවා. අපි එක්සත් ජාතික පක්ෂයට සජිත් ප්‍රේමදාස මැතිතුමාට ප්‍රකාශ කරලා තියෙනවා හෙට වෙනකොට අවසාන තීන්දුව අරගන්න. මේ මැතිවරණයේදී අපි කණ්ඩායම් දෙකක් හැටියට ඉල්ලනවාද එක කණ්ඩායමක් හැටියට ඉල්ලනවාද කියන එකේ තීන්දුව තමයි ගන්න තියෙන්නේ. ඉතින් පැහැදිලිවම කියන්නේ දැන් එක්සත් ජාතික පක්ෂය බාර දෙන්න ඕනේ සජිත් ප්‍රේමදාස මැතිතුමා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සජිත් ප්‍රේමදාස මැතිතුමාට සහයෝගය දුන්නා නම් අපි මල්මාලා දාලා එතුමා නැවත ආරාධනා කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට හොඳ කෙලින් තියාගෙන තීන්දුවක් ගත යුතුයි. මේ වටිනා පක්ෂයක් හැටියට මේ අපි ආරාධනා කරනවා අපි හදන මේ සන්ධානයට එකතු වෙලා සහෝදරත්වයෙන් මේ ගමන ඉදිරියට යන්න. අපිත් හිතුවා කෘත්‍යාධිකාරී මණ්ඩලයේ ඒකට අනුමැතිය ලැබුණාම බොහොම සද්භාවයෙන් අපේ නායක කාරකාදීන් මේ වැඩේට උදව් කරනවා. හැබැයි අද වෙනකොට අපිට පැහැදිලිලා තියෙනවා සෛත්‍යම් දාසමිට ඒ සේරම දීලා ඊළඟ සතියේ දානවා දුස්රා පන්දුවක් අපේ නායකයෝ ජන බලවේග හැදුවට අලුත් සංවිධාන හැදුවට සියලු දෙනාම අලියගෙන් ඉල්ලන්න ඕන. අලියාව අවභාවිතා කරනවා. අලියට මුවා වෙලා තමන්ගේ න්‍යාය පත්‍රය නැවත ක්‍රියාත්මක කරන්න කටයුතු කරනවා. අපිට ඒක වෙන්න ඉඩ තියන්න බෑ. අපිට හැරෙනකොට දන්නවා මොකටද පොල් පැලේ කන්නද අප පැලේ කන්නද එන්නේ කියලා. අපේ තීරණාත්මක සාකච්ඡා නිසා අපේ ඉල්ලීම පරිදි ඒක සඳුදා දිනේ දක්වා අලියා ලකුණෙන් අපි දන්න හස්තිරාජ යටතින් තරම් කරන්න තමයි එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ අති බහුතර තීරණය. මම නම් කිසිසේත්ම අලියා ලකුණෙන් තොරව වෙන කිසිම ලකුණකින් මම තරම් කරන්න යන්නේ නැහැ. අපේ තිබ්බ ඡන්ද ටිකවත් අපිට ගන්න බැරි වෙයි අලියා ලකුණෙන් තරඟ කරේ නැත්තම්. අලියා ලකුණ නැත්තම් අනාගතේ මම තරඟ කරනවද නැද්ද කියන එක මට ගැටලුවක්. මේ සිකුරාදා හැන්දාවේ දෙකහමාරට අපි නැවතත් හම්බ වෙනවා. ශ්‍රීලංකා පොදු ජන තෙරපුණ ඇවිල්ලා ඉතාමත් සුළු කාලයක් තුළ පොහොට්ටුව ලකුණ ජනතාව අතරට ගියා. පොහොට්ටුව ඇත්ත වශයෙන්ම 2018 ස්ථාපිත වුණා. මේ හදවතට තාම එහෙම එකක් වෙලා නැහැ. දැන් ඔබතුමන්ලා ඉන්ටර්නෙට් එකේ දකින්න ඇති ෆේස්බුක් එකේ මේකට ගහන ජෝක්ස් ටික වැලන්ටයින්ස් ඩේ එක සම්බන්ධව. හරි, ඉතින් ඒ වාගේ නිකන් හාස්‍යජනක ලකුණක් ඒක. ප්‍රේමදාස මහත්තයා අද දින්න නම් එතුමාට විරුද්ධව වචනයක්වත් කවුරුත් කතා කරන්නේ නැහැනේ. එතුමා එහෙනම් ජනාධිපති. පක්ෂයේ කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මේ පරාජයට ලක් වුණාම තමයි සියලු දෙයක්ම අපිට මුණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් දැන් රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ වයසත් 72යි. එතුමා පිළිගන්නවා එතුමාට වැඩි කල් නැහැ කියලා. එතුමාගේ අන්තිම පරිච්ඡේදය නම් එතුමාට ඒක ලියන්න දෙන්න. එහෙම කණෙන් ඇදලා මේ ලියට දාන්න මේ එක්සත් ජාතික පක්ෂයේ සම්ප්‍රදායක් නැහැ. ශ්‍රී ලංකා නිදහස් පොදුජන පෙරමුණ ඉදිරි මැතිවරණයේදී ලාංඡන දෙකකින් ඉදිරිපත් වීමට බොහෝ සෙයින්ම ඉඩ ඇති බව රාජ්‍ය අමාත්‍ය තිලංක සුමතිපාල මහතා පවසනවා. රාජ්‍ය අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී. අපි ජනාධිපති අපේක්ෂක හැටියට ශ්‍රී ලංකා නිදහස් පොදුජන පෙරමුණ හදන්න සන්ධානගත වෙන්න කිවිසුමකට එළඹිලා තියෙනවා. අපි විශ්වාස කරනවා ඒ කිවිසුම තුන ප්‍රභාවක අපට ඉතුරු ඉදිරියේ තියෙන මහා මැතිවරණයට තා ශක්තිමත් ප්‍රබල කණ්ඩායමක් ඉදිරිපත් කළා. විශාල ජයග්‍රහණයක් සඳහා
යෑමට හැකියාව තියෙනවා. අපි හිතන්නේ ලංකාවේ දිස්ත්‍රික්ක 22 එක ලාංඡනයකින් ඉදිරිපත් වීම උපරිම ප්‍රමාණයක් මන්ත්‍රීවරු ලබා ගැනීමට අපට උපක්‍රමශීලීව පාඩුයි. ඒ නිසා දිස්ත්‍රික්ක 15කට වඩා ප්‍රමාණයක් එක ලාංඡනයකිනුත් ඉතුරු දිස්ත්‍රික්ක ටික තව ලාංඡනවලුත් ඉල්ලන්න බලනවා. සම්දානයේ ප්‍රතිපත්තිමය රාමුවෙන් අපේ දිස්ත්‍රික්ක වල තිබිච්ච අන්තිම මැතිවරණයේදී ඇතිවෙච්ච ප්‍රතිඵල මත ඉඳගෙන අපට ක්‍රියාත්මක වෙන්න ඕනේ. අපේ ඉතින් අන්තිම මැතිවරණේ ශක්තිමත්ව ඡන්ද ලැබිලා තියෙන ප්‍රතිචාර බලුවම ඒ දිස්ත්‍රික්කවල පළාත්පාල මැතිවරණය සහ ජනාධිපතිවරණයේ ප්‍රතිඵලවල අපිට පේනවා. ඒ දිස්ත්‍රික්කවල ලංකා පොදු ජනතා පෙරමුණ පොහුට්ටුව ලඟට තිබ්බ ආකර්ෂණය. ඉතින් මේ ජනප්‍රිය ලාංඡනයකින් ඇති පක්ෂය ඒ ලාංඡනයත් එක්ක ක්‍රියාත්මක කිරීම ඒක දේශපාලන වශයෙන් බුද්ධිමත් ක්‍රියාවක්. ඒක වගේම යම් යම් දිස්ත්‍රික්කවල යම් කිසි ප්‍රමාණයක් ප්‍රතිශතය අඩු නම් අපි ඒකේ උපරිම ප්‍රයෝජනය ගන්න නම් වෙනත් ලාංඡනයකින් ඒ ප්‍රදේශවල ඡන්දය ගන්න. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට ලබා දිය යුතු උපරිම සහයෝගය ලබා දෙන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් අමාත්‍යවරයා මේ බව අද ප්‍රකාශ කළා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට සහයෝගය ලබා දෙන පමණක් නෙමෙයි, එතුමා ආරක්ෂා කර ගැනීම සඳහා අපි කළ හැකි කළ යුතු සියලු පරිත්‍යාගයන් කරන්න සූදානමින් ඉන්න. මෙච්චර කල් තිබුණු ප්‍රශ්නය තමයි රටේ ජනතාවගේ දේශපාලඥයන් ගැන විශ්වාසයක් තිබුණේ නැහැ. දැන් ඒ විශ්වාසය ගොඩනැගිලා තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කිසිම ආකාරයක බෙදීමක් ඇති කරන්න හෝ ගැටුමකට යන්න අපි සූදානම් වෙන්නේ නැහැ. මොකද ඒක රටට හොඳක් වෙන්නෙත් නැහැ. ඒ වගේම අපි හදාගන්න ඉන්න ආණ්ඩුවටත් ජනාධිපතිතුමාටත් ඒක හොඳක් වෙන්නේ නැති බව අපිට පේනවා. එක්සත් ජාතික පක්ෂ බෙදීම ඔබට හොඳටම පේනවා ඇති. එතන මේ ගුටි හෝම අරුවක් විතරයි නැත්තේ. ඉතින් අපිට එහෙම කරගන්න අවශ්‍යතාවයක් නැහැ. මේ කණ්ඩායම අපි සහයෝගයෙන් යන්න තමයි අපි බලාපොරොත්තු. මහත්මයා කියනවා එතුමා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමත් එක්ක ජනාධිපතිතුමාගේ යටතේ වැඩ කරන්නත් කැමතියි කිව්වනේ. අගමැති හැටියට අපි පිළිගන්නේ මේ රටේ අග්‍රාමාත්‍යවරයා විදියට මහින්ද රාජපක්ෂ මැතිතුමා. වෙනත් කවුරුවත් මේ තනතුරු වලට පත් කරගන්න හෝ එයාට බාධාවක් වෙන ආකාරයෙන් කිසිදු කටයුත්තක් කරන්න අනෝ අපි එහෙම තත්ත්වයක් ඇති කරගන්න කිසිදු ආකාරයක ඉඩක් දෙන්නේ නැහැ. මාධ්‍යවල මගේ පින්තූරත් එක්කම පළ වුණා. මම මේ ෆොටෝ එකෙන් තමයි වාහනේ දැක්කේ. දැන් මම හොයන ওই වාහනේ කොහෙද කියලා. අපේ රහස් පොලිසියටත් පොලිස්පත්තුමාටත් දැනුම් දීමක් කළා තියෙනවා. මේ මගේ නමින් ගෙනාවයි කිව්ව වාහනේ කොහේ හරි තියෙනවද? ඒක අතුරුදහන් වෙලාද කියලා හොයලා දෙන්න. නැත්නම් මේක වෙන කෙනෙක් ගෙනාවද කියන එක පිළිබඳව හෙළිදරව් කරන්න කියලා මම ඉල්ලීමක් කළා තියෙනවා සොයා බලන්න කියලා. මොකද මම අවුරුදු 10කින්වත් වාහනයක් ගෙනාවේ නැහැ. මට මේ රත ගාය නැහැ. මේ අවුරුදු 20 ගානක දේශපාලනේ ඒ බලතල වැරදි විදියට පාවිච්චි කළත් නැහැ. එහෙම අරගෙනත් නැහැ කියන එක ඔබට මේ අවස්ථාවේ සඳහන් කරන්න කැමතියි. උතුරු නැගෙනහිර ප්‍රදේශවල පුරා විද්‍යා ස්ථාන සහ බෞද්ධ සිද්ධස්ථාන ආරක්ෂා කිරීමට පියවර ගන්නා බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද පෙරවරුවේ පැවති හමුවකට එක්වමින්. සමස්ත ලංකා ශාසනාරක්ෂක බලමණ්ඩලයේ භික්ෂූන් වහන්සේලා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර හමුවක් අද පෙරවරුවේ පැවැත්වුණා. මෙරට බෞද්ධ ශාසනයේ මුහුණ පා තිබෙන ගැටළු රැසක් සම්බන්ධයෙන් මෙහිදී අවධානය යොමු කර තිබුණා. ඉරිදා දින සහ පොහොය දිනවල අමතර පන්ති පැවැත්වීම හේතුවෙන් දරුවන්ට දහම් අධ්‍යාපනය ලැබීමට අවස්ථාව නොලැබී ගොස් ඇති බවට මෙහිදී භික්ෂූන් වහන්සේලා විසින් පෙන්වා දුන්නා. රජයක් වශයෙන් ඉරිදා දින දහම් පාසල් පැවැත්වීම සඳහා සියලු කටයුතු සංවිධානය කර දෙනු ලබන බව අග්‍රාමාත්‍යවරයා මෙහිදී අවධානය වැල්ලේ භාගයක් ඉන්ටිෂන් එනවායි කියලා අම්මල තාත්තලා දන්නේ නැහැ. මේ ගම්බද මොනරාගලින් ඉඳන් එනවා. ලෝක වෙළඳපොලේ තෙල් බිල සීග්‍රේන් අඩුවී ඇති මොහොතක වත්මන් රජය එම සහනය ජනතාවට ලබා දීමට තවමත් කටයුතු කර නොමැති බවට පාර්ලිමේන්තු මන්ත්‍රී රවි කරුණානායක මහතා චෝදනා කරනවා. එයද කොළඹදී විශේෂ මාධ්‍ය හමුවක් කැඳවමින්
අද ලෝකයේ තෙල් මිල ඉතාමත් සීක්‍රයෙන් අඩුවෙලා තිබෙනවා. නමුත් ඒ අඩුවීම අද ජනතාවට ප්‍රතිලාභය ලබා දීලා නැහැයි කියන එක තමයි අපි මතක් කරන්න තියෙන්නේ. මම හිටපු මුදල් ඇමති වශයෙන් මට මතකයි ජනවාරි මාසයේ 8 වෙනිදා 2015 අප පත් වෙන අවස්ථාවේදී පෙට්‍රල් ලීටරයක් 165ක් තිබ්බා. ඒ අවස්ථාවේදී අපට පුළුවන් වුණා පරිභෝගියාට ඒ ප්‍රතිලාභය ලබා දීලා රුපියල් 35කින් 4කින් අඩු කළ ඒ වරප්‍රසාද ලබා දෙන්න. අද නොයෙක් ලෝකයේ ඉල්ලීම අඩුවෙලා තිබෙන නිසා සහ වෙනින් ප්‍රශ්න නිසා තෙල් මිල සීග්‍රින් අඩුවෙලා තියෙනවා. නමුත් මේ ප්‍රතිලාභය අහිංසක ජනතාවට තාම දීලා නැහැ. ඉතින් අපි ආණ්ඩුවේ මේ අවස්ථාව අහන්නේ කරුණා කළා. එවැනි ප්‍රතිලාභය ලබා දෙන්න කරුණා කළ එක ලබා දීම අත්‍යවශ්‍යයි. ඒකෙන් කිව්වම පෙට්‍රල් කියලා පෙට්‍රල් ඩීසල් භූමි තෙල් සියලු දෙනාටම බලපානවා. නමුත් මේකට හේතු සහගත කරන්න බැරි තුනෙන් දෙකක් ඕනේ අලුත් ආණ්ඩුවක් ඕනේ කියන ඒ විහිළු කතා කියන්න අවශ්‍යතාවය නැහැ. මොකෝ අපි පෙන්වලා තියෙනවා. මන්තුරු 44කින් මේ තුනෙන් දෙකක් ඉල්ලනට වැඩිය ලබා දීලා තියෙනවා කියන එක සාර්ථක කරා කියන එක තමයි මතක් කරන්න පුළුවන්. අමාත්‍යතුමා දැන් අදවන විට බොරතෙල් බැරලයක මිල කීයද? අත 54කට 55කට විතර අඩු වෙලා තියෙනවා. එතකොට දැන් ඔබ හිතන විදිහට මේ දැන් රුපියල් කීයකින් අය කරන්න අඩු කරන්න පුළුවන්ද මුදල? දැන් තියෙන්නේ කීයේ හදපු මිලද ඔය තියෙන්නේ දැන්? හරි, ඒක මම මේ අවස්ථාවේදී කියන්නේ මිල අඩු වෙලා තියෙන ඒ සාපේක්ෂ වෙනස අනුව ලීටරයක් රුපියල් 8කින් 10කින් විතර අඩු කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක මේ අඩු වෙන්නේ කවද ඉඳලාද ඔය? සාමාන්‍යයෙන් ඒක අඩු වෙලා තියෙන දැන් මාසෙකට විතර පෙර. ඒකෙන් නොඑක හේතුන් එකක් ඉල්ලීම අඩු වෙලා තියෙනවා. කොරෝනා වෛරස් නිසා ආර්ථිකය කඩාවැටලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක ඉල්ලුම අඩු වෙනකොට මිල අඩු වෙනවා ඉබේම. වත්මන් රජ්‍ය අධිකරණ ක්‍රියාවලියට කිසිදු දේශපාලන මැදිහත්වීමක් සිදු නොකරන බව සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය බන්තුල ගුණවර්ධන මහතා පවසනවා. කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක්වෙමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. සංග්‍රහය යටතේ ඒ කලාකරුවන්ට, සංගීතඥයන්ට, ගායක ගායිකාවන්ට, ගීත තනු නිර්මාපකයන්ට ලැබිය යුතු වෙන පුරස්කාරය කර්තෘ භාග්‍ය කොපිරයිට් එක ලබා ගැනීම සඳහා විශාල සටනක් පසුගිය කාලය තුළදී කලාකරුවෝ කළා. ඉතින් මේ තත්ත්වයට නීතියක් තියෙනවා, බුද්ධිමය දේපළ නීති සංග්‍රහය. ඒ අනුව මාර්තු මාසයේ පළවෙනිදා සිට ක්‍රියාත්මක වෙන පරිදි සියලුම ගීත නිර්මාණකරණයේ යෙදෙන පාර්ශ්වයන්ට රූපවාහිනියෙන් ප්‍රචාරණය වන විට රුපියල් 100 බැගිනුත්, ගුවන් විදුලි නාලිකා මගින් ප්‍රචාරණය වන විට රුපියල් 20 බැගිනුත් ගෙවීම කිරීමට මාධ්‍ය ආයතන එකඟ වුණා. සෑම පොලිස් කොස්තාපල්වරයෙක්ටම අවුරුදු 10කට වඩා වැඩි කාලයක් කිසිදු සස්වීමක් නොලැබු විශාල සංඛ්‍යාවකට පොලිස් පරීක්ෂක සැරයෙන් තනතුරු, පරීක්ෂක තනතුරු හා අනිත් උසස්වීම් සඳහා වෙන කැබිනට් පත්‍රිකාවකට අනුමැතිය ලැබුණා. අමාත්‍යතුමා, නීතිපතිතුමා විසින් වැඩබන්න පොලිස්පතිවරයාට කරන ලබන නියෝග ක්‍රියාත්මක කිරීමට වැඩබන්න පොලිස්පතිවරයා අකීකරුකමක් මේ දවස්වල දක්වනවා. මේ සම්බන්ධයෙන් නීතිපතිවරයාගේ අප්‍රසාදයට පළකට තියෙනවා. අමාත්‍යතුමා, මහාධිකරණ මිනිසුරු ගිහන් පෙළපිටිය සම්බන්ධයෙන් කටයුතු කරන ආකාරය අනුව යම්කිසි දේශපාලන බලපෑමක් තියෙනවද පොලිස්පතිතුමාට මේ ක්‍රියාත්මක නොකිරීමට? මේ පිළිබඳ කැබිනට් මණ්ඩලයේ සාකච්ඡාවක් වුණේ නැහැ. නමුත් මාධ්‍යවල පළවෙන ආකාරය අනුවත් රජයේ ප්‍රධාන නීති නිලධාරියෙක් තමයි නීතිපතිතුමා. පොලිසිය භාර ප්‍රධාන රාජ්‍ය නිලධාරිය තමයි පොලිස්පතිතුමා. මේ හා පොලිසියා නීතිපතිතුමා අතර කටයුතු කරන්නේ අධිකරණේ. ඒ නිසා ගෝඨාභය රාජපක්ෂ රජයේ පසුගිය රජයේ මෙන් අධිකරණ ක්‍රියාවලියට ඇඟිලි ගැසන්නේ නැහැ. දේශපාලන මැදිහත්වීමකින් තොරව අධිකරණයේ විසින් විසඳ ගැනීම තමයි සාධාරණ යුක්ති සහගත ක්‍රියා මාර්ගය වෙන්නේ. රාජකාරී මගහැරීමක් හෝ මොකක් හරි දෙයක් සිදු වෙන බව පේනවා නේද? එහෙම නීතියේ වැරද්දක් ඇති වෙලා තියෙනවා නම් ඒ පිළිබඳ අධිකරණය ඒ වැරදි කරපු අයට අවශ්‍ය දඬුවම් පැමිණීමේ කටයුත්ත කරන්න ඕනේ. රජයේ නිලධාරිනියක් සහ දේශපාලනඥයෙකු අතර ඇතික මත වාදයක්. මෙහිදී නිලධාරිනිය කියනවා, මම නීතියට මිස පිට කිසිම දෙයක් කරන්නේ නැහැ. මගේ ඉලක්කය ආසියාවේ ඉහළම ස්ථානයකට මේ කඩුලානගේ පරිසර පද්ධති රැක ගැනීම ගෙන යාමයි. මේක ඔබතුමා දකින්නේ මොන විදියට? අපි රජයයි, ජනාධිපතිතුමයි, අගමැතිතුමයි, කැබිනට් මණ්ඩලයයි හැය සමගයි රටේ නීතියට අනුව යම්කිසි නිලධාරියෙක් නීතිය ක්‍රියාත්මක කරනවා නම් ජාතියේත්, ජාතික ආර්ථිකයේත් යහපත තක පුද්ගලික අරමුණකින් තොරව එතකොට අපි ඉන්නේ ඒ නිලධාරිය ආරක්ෂා කළ යුතු කියන තැන.
COVID-19 පිළිබඳවයි දැන් තොරතුරු. මෙම වෛරසය පාලනය කිරීමට නොහැකිව හොත් ලෝක ජනගහනයෙන් 60%කට වෛරසය ආසාදනය වීමේ අවධානමක් පවතින බව අදාළ වෛරසය පිළිබඳව පරීක්ෂණ සිදු කරන හොංකොං රාජ්‍යයේ සෞඛ්‍ය ඒකකයේ ප්‍රධානි මහාචාර්ය ගේබ්‍රියෙල් ලියුන් මහතා ප්‍රකාශ කර තිබෙනවා. එමෙන්ම COVID-19 වෛරසය වැළඳීමෙන් ජීවිතක්ෂයට පත් වූ පළමු ජපාන ජාතික කාන්තාව පිළිබඳව විදෙස් මාධ්‍ය අද පස්වරුවේ තොරතුරු වාර්තා කළා. COVID-19 නම් වෛරසය ආසාදනය වීමෙන් අයිමි වූ ජීවිත සංඛ්‍යාව මේ වන විට 1357 දක්වා ඉහළ ගොස් තිබෙනවා. එසේම වෛරසය ආසාදිතයින්ගේ මුළු සංඛ්‍යාව 60,000 ඉක්මවන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. ගත වූ පැය 24 තුළ මෙම වෛරසය ආසාදනය වූවන් 242 දෙනෙකු මරණයට පත්ව ඇති අතර වෛරසය පිළිබඳව තොරතුරු අනාවරණය වූ දින සිට එක් දිනක් තුළ වෛරසය ආසාදනය වී ජීවිතක්ෂයට පත්වන පුද්ගලින්ගේ සංඛ්‍යාව ක්‍රමයෙන් ඉහළ යන්නේ වෛරසය මාරාන්තික බව පිළිබඳව රතු නිවේදන නිකුත් කරමින්. ඒ අනුව ගත වූ පැය 24 තුළ පුද්ගලයන් 14,840 දෙනෙකු හට මෙම වෛරසය ආසාදනය වී තිබෙනවා. මෙලෙස වෛරසය දිනෙන් දින පැතිර යාමත් සමගින් වෛරසයේ නිජබිම වන හුබේ පළාතේ කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රධානියා එම තනතුරින් ඉවත් වී ඇත්තේ වෛරසය පාලනය කිරීමට නොහැකි පසුබිමක් තුලයි. මේ අතර දහස් ගණනින් ජීවිත බිලිගනිමින් පැතිරියමින් පවතින මෙම වෛරසය පිළිබඳව හොංකොං රාජ්‍යයේ සෞඛ්‍ය ඒකකයේ ප්‍රධානී මහාචාර්ය ගේබ්‍රියෙල් ලියුන් මහතා අනතුරු අඟවා තිබෙනවා. ඔහු ප්‍රකාශ කර ඇත්තේ අදාළ වෛරසය පාලනය කිරීමට නොහැකි වූහොත් ලෝක ජනගහනයෙන් 60%කට පමණ මෙම වෛරසය ආසාදනය වීමේ අවධානමක් පවතින බවයි. එසේම වෛරසයේ ව්‍යාප්තිය පාලනය කිරීමට ලොව පුරා රටවල් විවිධ ක්‍රමෝපායන් භාවිතා කළද එය අයිස්කන්ධක් වැනි වෛරසයක් බවයි ඔහු පෙන්වා දෙන්නේ. ඒ අනුව ඔහු ඉන් සඳහන් කර සිටින්නේ අදාළ වෛරසය ස්වභාවයෙන් මතු පිටට පෙනුනද එහි නොපෙනෙන කොටස භයංකාර වන බවයි. SARS වෛරසය පැතිර ගිය කාල සීමාවට වඩා COVID-19 වෛරසය පැතිර යාම ලෝක ආර්ථිකයටද දැඩි ලෙස බලපෑම් එල්ල කර තිබෙනවා. ඒ අනුව ලෝක තෙල් ඉල්ලුමද මේ වසරේ දිනකට බැරල් 990,000කින් පමණ ඉහළ යනු ඇති බවයි ඔපෙක් සංවිධානය සඳහන් කර සිටින්නේ. එය පෙර පැවති ඇස්තමේන්තුවට වඩා මිලියන 0.23ක අඩුවීමක් බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. මේ අතර විදෙස් මාධ්‍ය වාර්තා සඳහන් කළේ චීනයේ පැවැත්වීමට නියමිතව තිබූ ලෝක ශුරතා ෆෝමියුලා 1 මෝටර් රථ තරඟාවලියේ සිව්වන අදියර මෙම වෛරස් ව්‍යාප්තිය හේතුවෙන් කල් තැමීමට තරඟ සංවිධායකයින් තීරණය කර ඇති බවයි. කෙසේ වෙතත් මෙවර ටෝකියෝහි පැවැත්වීමට නියමිතව තිබූ ඔලිම්පික් තරඟාවලිය අවලංගු කිරීම පිළිබඳව මෙතෙක් සලකා බලා නොමැති බවයි එහි සභාපති යොෂිරෝ මෝරි පවසන්නේ. රටවල් 25ක් පුරා පැතිර යන මෙම වෛරසය ආසාදිතයින් චීනයට අමතරව වැඩිපුර සංඛ්‍යාවක් වාර්තා වන්නේ ජපානයෙන්. ඒ ජපානයේ යොකොහෝමා වරායේ නවතා ඇති ඩයමන්ඩ් ප්‍රින්සස් නෞකාවේ තවත් පුද්ගලින් 44 දෙනෙකුට වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වීමත් සමගයි. ඒ අනුව එහි සිටහම් වූ ආසාදිතයින්ගේ සංඛ්‍යාව 219ක් බවයි විදෙස් මාධ්‍ය වාර්තා පවසන්නේ. එසේම වරාය පහකින් ප්‍රතික්ෂේප වූ MS වෙස්ටර්ඩෑම් මගී නෞකාවට කාම්බෝජයේ සිහනොක්විල් වරායට ඇතුළු වීමට අවසර ලබා දී තිබෙනවා. කෙසේ වෙතත් මෙම වෛරසය ව්‍යාප්ත වේ යයි බියෙන් තායිලන්තය, තායිවානය, ගුවාම්, පිලිපීනය සහ ජපානය රටවල් විසින් එම නෞකාව ආපසු හරවා යවා තිබුණා. චීනයේ හුබේ පළාත නිජබිම කරගනිමින් ව්‍යාප්ත වූ මෙම වෛරසය හේතුවෙන් චීන වැසියන් බොහෝ දෙනෙක් පීඩාවට පත්ව ඇති පසුබිමක් තුළ වෛරසය ආසාදනය වූ පුද්ගලින් වෙඩි තබා ඝාතනය කරන බවට පැවසෙන වීඩියෝ පටයක් සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වනවා. කෙසේ වෙතත් චීන තානාපති කාර්යාලයේ නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වන මෙම වීඩියෝ දර්ශනයන්හි කිසිදු සත්‍යතාවයක් නොමැති බවයි. එසේම ලෝකයේ සෙසු රටවල් හා එක්ව මෙම වෛරසය පාලනය කිරීම සඳහා අවශ්‍ය පීවර ගැනීමට සූදානම් බවයි චීන තානාපති කාර්යාලය විසින් නිකුත් කර නිවේදනයේ දැක්වෙන්නේ. මේ අතර චීනයේ හුබේ ප්‍රාන්තයේ ඉහළ අහසේ පියාසලන දහස් ගණන් කපුටන් හේතුවෙන් එම පළාතේ ජනතාවගේ ජීවිත දැඩි ලෙස පීතියකට පත් කර තිබෙනවා.
මෙලෙස ලොබපුරා පැතිරයමින් පවතින COVID-19 වෛරසය ආසාධනය වූ චීන වැසියන් වෙනුවෙන් ෆ්‍රැන්සිස් පාප් වහන්සේද යාඥා කරමින් ඉල්ලා සිටින්නේ හැකි ඉක්මනින් මෙම වසංගතයේ ලොවින් තුරන් මුණ ලෙසයි. Che trovino la strada della guarigione il più presto possibile. මේ අතර විපතට පත්ව සිටින චීන ජනතාව හා ලෝකවාසීන්ට ආශිර්වාද පැවැත්වීමේ විශේෂ පින්කමක් අනුරාධපුර ඓතිහාසික අභයගිරි රජ මහ විහාරස්ථානයේදී පෙබරවාරි මාස 15 වන දින සවස 5ට පැවැත්වීමට නියමිතයි. එම පුවතත් සමගින් අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි නිමාවට පත්වන්නේ. අප යලිත් හමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයේ. ඔබට සුභම සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.